මහත්මයත් කලින් පැහැදිලි කළා දැන් අපේ රටේ ආර්ථිකය යම් කිසි හොඳ ස්ථාවර තත්වයකට ඇවිල්ලා තියෙනවා ප්‍රගතියක් තියෙනවා කියලා කිව්වේ. ඔව් එතකොට මේ දැන් ඔබතුමන්ලා නියෝජනය කරන්නේ ලංකාවේ 69 ලක්ෂයක් ඡන්ද දීපු ජනවරමනේ. මේ පාර්ලිමේන්තුවේ ඉන්න මන්ත්‍රීවරු සම්බන්ධ වුණත් පහුගිය කාලේ අපි දැක්කනේ සමාජය තුළ යම් විරෝධයක් මතු වුණා. ඔබතුමන්ලාගේ ආණ්ඩුවේ නායකත්වය දරන ජනාධිපතිවරයා ඇවිල්ලා ඔබතුමන්ලාගේ සම්පූර්ණ ප්‍රතිවිරුද්ධ ප්‍රතිපත්ති දරපු සම්පූර්ණ ප්‍රතිවිරුද්ධ පැත්තේ ඉන්න නායකයා. දැන් ඔබතුමන්ලාට හිතෙන්නේ නැද්ද මැතිවරණයකට යන්න ඕනේ කියලා? මොකද දැන් රටේ තිබ්බ ප්‍රශ්න ටිකක් දැන් ඔබතුමන්ලම කියන විදිහට එතුමා කරගහලා ඉවරලා එතුමා වැඩේ ගොඩ දැම්. දැන් ඔබතුමන්ලාට යුතුයකමක් තියෙනවා නේද? ලක්ෂ 69 යම් මිනිස්සු බලන් ඉන්නවා. ඔබතුමන්ලා එදා වතුර යන්න විවේචනය කරපු මිනිස්සුව තව දුරටත් මේ ජනාධිපති ධුරේ තියන් ඉන්නේ නැතුව ඔබතුමන්ලාට වගකීමක් තියෙනවා නේද දැන්? මැතිවරණයකට යන්න පාර්ලිමේන්තුවට යෝජනාවක් ගියේ. ඒ ජනාධිපතිතුමා පත් කරේ රටේ වෙච්ච අරාජික තත්ත්වෙත් එක්ක හිටපු ජනාධිපතිතුමා ආරාධනාවක් කරා ඒ අභියෝගය එතුමා බාරගත්තා. එතුමා ජනාධිපති වුණා. 69 ලක්ෂය නියෝජනය කරන එකට වඩා මගේ පෞද්ගලික අදහස අපිට 69 ලක්ෂයක් ඒ වෙලාවේ ඡන්ද දුන්න මිනිස්සු අද 69 ලක්ෂයක් මෙතන නෑ. ඒ කියන්නේ ඒක මේ හින්දාද ඡන්ද තියන්නේ නැත්? නෑ, ඒ හින්දා ඡන්ද තියන්නේ නෑ. පැහැදිලිවම රටේ ආර්ථිකයේ යම් කිසි මට්ටමකට කඩාවැටලා තියෙනවා. නෑ, මම කියන්නේ නෑ. ඔබ කියන එක මට ඉතා පැහැදිලි. ප්‍රතිවිරුද්ධ අදහසක් තියෙන කෙනෙක් ජනාධිපති වුණා කියලා. ප්‍රතිවිරුද්ධ අදහසක් තියෙන කෙනෙක්ට නායකත්වයට එන්න පුළුවන්. ඔව්. මම කියන්නේ දැන් මෙතන ජනමතයකුත් නෑනේ. හැබැයි ඔබතුමන්ලට ජනමතයක් තියෙනවනේ. ඔබතුමන්ලා වග කියන්න ඕනේ මිනිස්සු ලක්ෂ 69ක් රටේ ඉන්නවනේ. වර්තමාන ජනාධිපතිතුමා මේක ඇස්තුන්නේ. හරි, පැහැදිලි. 69 ලක්ෂය නියෝජනය කරපු පුද්ගල විදියට ජනාධිපති ධුරය වෙනස් වුණාට ආණ්ඩු පක්ෂ නියෝජනය කරන ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පිරිස බහුතරයක් දෙනානේ ජනාධිපතිතුමා මේ වෙලාවේ තේරුවේ. අපි ඒ වෙලාවේ පාර්ලිමේන්තුවෙන් ඉදිරිපත් වෙච්ච අපේක්ෂකයන්ගෙන් අපි හිතුව හොඳම අපේක්ෂකයා ඒ වෙලාවේ තිබ්බා. ඒතකොට අතීතයේදී වෙනස් මත දරන එහෙමනම් හැම පක්ෂකම අද ඉන්නේ. නෑ නෑ නෑ, මම මෙහෙම පැහැදිලි කරන්නම්කො. දැන් අද ක්‍රියාත්මක වෙන්නේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගේ මූලිකත්වයෙන් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ප්‍රතිපත්ති. පාඩු ලබන රාජ්‍ය ආයතන ප්‍රතිව්‍යුහගත කරනවා කියන තැන අපි එදත් හිටියා අදත් ඉන්නවා. ඒ වගේම දැන් ජනාධිපතිතුමා යෝජනා කරපු ඒවා තියෙනවානේ. දැන් අපි එකින් එක ගමුකෝ. ණය ප්‍රතිව්‍යුහගත කිරීම, IMF එකට යන ඒ කොන්දේසි, ඒ වගේම මේ බදු ප්‍රතිපත්තිය සම්බන්ධයෙන් යම් කිසි ජනාධිපතිතුමා ඔබතුමා කිව්ව කාරණාව පොඩි නිවැරදි කිරීමක් කරන්න ඕනේ. මට මතක විදිහට නම් 2019 මැතිවරණ වේදිකාවේ ඔබතුමන්ලා කිව්වේ අනිත් ආණ්ඩු රජයේ ආයතනයක් විකුණුවොත් පෞද්ගලීකරණය කළොත් ඒවත් යලි පවර ගන්නවා. ඒ කිව්වේ දැන් ඔබතුමන් කිව්වේ නෑ, මම කිව්වේ 2019 ඔබතුමන්ලා IMF පතේ නෑ දැන් IMF පතේ හම්බන්තොට වරාය ගන්නවා කියලා කිව්වා. ওই වගේ කතා ගොඩක් සෞභාග්‍ය දැක්ම ප්‍රතිපක්ෂයේ තිබුණා. හැබැයි ඒවා ඡන්දය ලබා ගැනීමට කරන සමහර ජනප්‍රිය ඒ මැතිවරණ ස්ලෝගන් දැන් අවසාන වුණා. ජනතාව අතරින් මේක ප්‍රතික්ෂේප වුණා. මොකද ඒවා අපේ අතර විවේචනයක් තියෙනවා ඒකට. මොකද අන්න ඒ හින්දා තමයි අපි කියන්නේ මැතිවරණයක් දැන් තිබ්බොත් හොඳයි නේද? දැන් ඔබතුමා නීතිඥතුමෙක් නිසා මෙන්න මේ කාරණේ මට පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕන. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව දැන් සාමාන්‍ය ගැසට් එකකින් දෙයක් පළ කරවතින් ඒක කොහොමද අපි නීතියක් විදිහට ඒක සලකනවද? ඔව්, හැබැයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවයි ගැසට් දෙක. ඔව්, ඒක හරිම. දැන් මීට මං හිතන්නේ දවස් 11කට හරි 12කට වගේ හරි කලින් තමයි ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවේ විශේෂ ප්‍රකාශයක් කරලා කිව්වේ මේ මට මේ ඡන්ද කල් දාන්න විදියක් නැහැ. කල් දාන්න මොකද ඡන්දයක් නැහැ. ඡන්දයක් ගැන ප්‍රකාශයට පත් කරලා නැහැ කියලා. හැබැයි මේ 2023 ජනවාරි 30 වෙනි සඳුදා මගේ ළඟ ගැසට් එක තියෙනවා. ගැසට් එකක් නෙවෙයි 25ක්. පළාත් පාලන ආයතන ඡන්ද විමසීම් ආඥා පනත 262 අධිකාරිය 38(1) උපවගන්තිය ප්‍රකාරව දැන්වීම. මේ මං කියන්නේ කොළඹ දිස්ත්‍රික්කයක. කොළඹ දිස්ත්‍රික්කයේ පහත සදහන් පළාත් පාලන ආයතන වලට අදාළව ඡන්ද විමසීම තරග කරන ලබන බවත් එම පළාත් පාලන ආයතන සඳහා 20/23 මාර්තු මාස 9 වන දින පෙරවරු 7 සිට පෙරවරු 4 දක්වා ඡන්ද විමසීමක් පැවැත්වෙන බව පළාත් පාලන ආයතන ඡන්ද විමසීම ආඥා පනතේ 38(1)(ඇ) වැනි උපවගන්තිය ප්‍රකාරව මෙයින් දැනුම් දෙනු ලැබේ කියලා. එතකොට මෙහෙම ගැසට් නිවේදනයක් තියෙද්දී ජනාධිපතිතුමා කල් දාන ඡන්දයක් ප්‍රකාශයට පත් කරලා නැහැ කියන එක මට පොඩ්ඩක් පැහැදිලි මදි. මම හිතන්නේ මේ වෙලාව ජනාධිපතිතුමා ඒක පැහැදිලි කිරීමක් කරා. මේ ප්‍රකාශ වෙනවා නම් පැහැදිලි කර ගන්න පුළුවන්. අපි බැලුවා ප්‍රකාශ අපිට එහෙම පැහැදිලි කිරීමක් තිබුණා. ඒ කියන්නේ මෙතන දැන් නීතියක් තියෙනවනේ දැන්. නීතියනේ. ඒක ජනාධිපතිතුමාගෙන් ආයේ එහෙම නම් අපි අහන්න ඒ කරපු ප්‍රකාශය තවදුරටත් පැහැදිලි කරන්න කියලා. ඒක තමයි ඔබතුමා අහන්න බද. ඔබතුමා නීතිඥයනේ දෙයියනේ. අපිටත් නීතිය උගන්වපු මිනිස්සෙක් නේ මේ. අපි ජනාධිපතිතුමාගෙන් අහමු ඒක තවදුරටත් පැහැදිලි කරන්න. ජනාධිපතිතුමාගෙන් නීතිය ඉගෙනගත්තා. අපි නීතිඥවරු කාලේ නීතිය ඉගෙනගත්ත මිනිස්සු. ලක්න දැන් වටකල මහත්මයා පහුගිය දවස්වල තිබුණු ප්‍රෙස් වීම ගණනාවකට මම හිතන්නේ පක්ෂ නියෝජනය කළ සහභාගී වුණා.
එක අවස්ථාවලදී අපි දැක්ක ඔබතුමන්ලා දෙන වොයිස් කට් වලදී එලියට ඇවිල්ලා කියන්නේ අද තියෙන තත්ත්වේ නෙමෙයි හෙට මුලින්ම කියනවා මුද්‍රණය කරගන්න විදිහක් නැහැ සල්ලි නැහැ කියලා. ඊට පස්සේ සල්ලි ප්‍රශ්නේ නැහැ ආයි පහවදා කියනවා නැහැ සල්ලි නෙමෙයි පොලිසිය නැහැ පොලිටිකයි තීන්ත ටිකයි තියෙනවා කියලා. ආයි ඊට පස්සේ වෙන කතන්දරයක් කියනවා. ඔබතුමා මේ අපි දැක්කා මේ මේ ක්‍රියාන්විතය තුල ඉන්නවා මේ ඔබතුමන්ලා පැක්ෂ නියෝජනය කළා. මොන වගේ තක්සේරුවක්ද ඔබතුමන්ලාට තියෙන්නේ මේ මොකද්ද උනේ? අද ප්‍රශ්නයක් මොදුරකින් ඇහුවා මේ ගැසට් එකකට තියෙන බලය ගැන. ඔබතුමන් නීතිඥයෙක්. ඒක මේ අහපු ප්‍රශ්නෙට සම්බන්ධ කරලා කියන්නම් මූලික නීති ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඊට පස්සේ පනත. එතකොට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවයි පළාත් පාලන මැතිවරණ පනතයි සම්බන්ධ වෙලා තමයි මේ ගැසට් එක උපදින්නේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 104 පළාත් පාලන මැතිවරණ පනතේ 25. ඒ දෙක ඒකාබද්ධයෙන් තමයි මේ ගැසට් එක උපදින්නේ. එතකොට ඒක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තරම්ම බලගත්තු ඒකේ විධානයක් නේ මේ ක්‍රියාත්මක වෙන්නේ. එතකොට එහෙම විධානයක් ක්‍රියාත්මක වෙනකොට ජනාධිපති ඇවිල්ලා පාර්ලිමේන්තුවට කියනවා අර ඔබ මුලින් අහපු ප්‍රශ්නේ හල්දාන ඡන්දයක් නැහැ කියලා. එතකොට ජනාධිපතිට මේ මැතිවරණයට සම්බන්ධව තියෙන බලේ මට කියන්නකො. එක බලයක් නැහැ. එතුමා බලේ නැති වුණාට කකුල් මාට්ටු නමයක් දාලා තියෙනවා. දැන් ඔබ අහුවනේ ජගත් කුමාරගෙන් වියදම් සීමා ගැන. ඇත්තම වියදම් සීමා කරලා තිනවා. මොකෙන්ද දන්නවද? මැතිවරණයේ වියදම් සීමා කරලා තිනවා. මැතිවරණය පවත්වන්න ඕනේ නැහැ කියලා නීති විරෝධී කැබිනට් මණ්ඩල තීන්දුව දෙකක් අරගෙන ඒ තීන්දුව දෙක හරහා මැතිවරණය බ්ලොක් කරලා තිනවා. අන්න වියදම් සීමාව. හැබැයි නිදහස් දිනේ බ්ලොක් කරේ නැහැ. නේ? නිදහස් දිනේට తాවකාලික වැසිය කිලිවලට 141ක් වියදම් කරානේ. ජන රජ පෙරහැර. ඔය ජන රජ පෙරහැර ඒක වැළැක්වුවේ නැහැ. ඒව අත්‍යවශ්‍යද කියන එක රටේ යන්තාවකින් අහන්න ඕන. මෙතන තියෙන වැඩේ තමයි මේ මැතිවරණය 75% බ්ලොක් වුණේ ඔබතුමා අහපු ප්‍රශ්නේ නිසා. මොකද මේක තිබුණේ ගංගානේ ලියනගේගේ අතේ. හරිද? ගංගානේ ලියනගේ කියනවා එක්තරා වෙලාවක වොයිස් කට් එකකට ඔබට මතක ඇති. කවුද මේ තැපැල් ඡන්ද කල් දැම්මේ? මගෙන් ඇහුවේ නෑනේ. මට දවස් 5යි මේකට යන්නේ. හරි? මේක කැබිනට් මණ්ඩලයයි නිලධාරී 4 දිනකුයි සෙට් කරලා කරපු ගේමක්. ඒ ගේමේ හොඳම ජවනිකාව කරේ ගංගානි. ගංගානි මොකද දන්නේ? මං අහන්නේ සරල ප්‍රශ්නයක් මේ රටේ ජනතාව. නෑ මේ ස්ථානයේ නොමැති කෙනෙක් නිසා ඔබතුමා වගකීමෙන්ද ඔය කාරණා අපිට පැහැදිලි කරන්නේ? මේ කොළ ඔක්කොම අරගෙන ඇවිල්ලා තියෙනවා. හැම ඡන්දයක්. හරි කිසිම වගකීමක් ගන්න එපා. මේ නීතිඥ සුනිල් වටගල මත වගකීම පවරන්න. හරි? මේ ආයතනයේ කිසිවක් බාර ගන්න එපා. හේතුව තමයි එයාට දීලා තිනවා මිලියන 40ක් මුලින් මැතිවරණ කොමිෂන්. මොකටද ඡන්දේ කරන්නේ? එතකොට ඡන්දේ කරන්නේ මිලියන 40ක් දීලා තියෙන වෙලාවේ තමයි තව කෝටි 41ක් ඉල්ලන්නේ. එතකොට අපි ගණන් බැලුවා ඔඩිට් වාර්තාව දිහා බලලා ඡන්ද පත්‍රිකා පොතක කොළ 50ක් තියෙනවා. එකක් රුපියල් 677යි යන්නේ වැඩිපුර ගාණ දාලා. එතකොට 81,24,000යි මේ තැපැල් ඡන්ද පත්‍රිකා මුද්‍රණය කරන්න යන්නේ. එතකොට මිලියන 40ක් එයා ගාව තියෙනවා. එතකොට අපි අහනවා එක දෙයක් මංගාව ගැසට් එක තියෙනවා රාජ්‍ය මුද්‍රණාලය දෙපාර්තමේන්තුවේ ගැසට් එක. ඒ ගැසට් එකේ කාර්ය හතරක් කරන්න ඕන මුද්‍රණාලය. ගැසට් ගහන්න ඕන, හැන්සාඩ් ගහන්න ඕන, මුද්‍රණ පෝරණු ගහන්න ඕන, ඡන්දක පත්‍රිකා ගහන්න ඕන. මේ අද දවසේ අභියෝග කළා කියන්නේ මේ එකක්වත් එදා සල්ලි දීලා නෙවෙයි කරන්නේ. වැය ශීර්ෂ මාරු කරන එක විතරයි කරන්නේ. ඒතර පාර්ලිමේන්තු මන්ත්‍රීවරු දෙන්නෙක් ඉන්නවා. වැය ශීර්ෂ මාරු කරන එක කරන්නේ. හැබැයි ඒ ගැසට් එකෙම තව කැලලක් තියෙනවා වාණිජ කටයුතු කියලා. ඒ දහම් පාසල් පොත් සහ පොත් මුද්‍රණය කළා සහ වෙනත් කටයුතුත් ගන්න පුළුවන්. හැබැයි කවදාකවත් මේ ඉතිහාසයේ මංගාව ඔඩිට් වාර්තාවල් තියෙනවා මෙතන ඉන්න කෙනෙක් ඔප්පු කරොත් අත්පිට මුදලටයි ඡන්ද කරන්නේ කියලා කවදාකවත් ඒක වෙන්නේ නැහැ. ඒක ඔප්පු කරන්නේ මෙන්න ලේඛනේ ගංගානි ලියනගේ 2020 පාර්ලිමේන්තු මැතිවරණයේදී මේ ආගත්තු දීමනාව අගෝස්තු මාසයේ තීච්ඡ මැතිවරණයට එයා දීමනාව ලබනවා සැප්තැම්බර් මාසයේ අග. කීයක් ගන්නවද? 686,905.97ක් අරන් තියෙනවා. මොකද්ද මේ මැතිවරණ දීමනාව කියන්නේ? එතකොට එයාගේ වැටුප මෙන්න මං ගාව කොලේ තියෙනවා 241,000 සම්පූර්ණ වැටුප දීමනත් එක්ක. චක්‍රලේඛනයක් තියෙනවා. දීමනාවල් ගන්න බෑ කියලා තමන්ගේ වැටුපෙන් 165යි ගන්න පුළුවන්. දැන් මෙයා කොහොමද මේ 686,905ක් ගත්තේ? මේක තමයි ප්‍රශ්නේ. මිලියන 40 ඒගොල්ලෝ දීමනාවට හරව ගන්නවා. මෙතන ඡන්ද පත්‍රිකා මුද්‍රණය කිරීමට ඒක අදාළ කරගන්නේ නැහැ. කවදාකවත් අත්පිට මුදලට ඡන්ද කළා නැහැ.
එතකොට මොකද මේ ගමනේ විතරක්? මේ ගමනේ විතරක් කරන්නේ මේ ඡන්දය කකුල් මාට් දාන්න කැබිනට් මණ්ඩලයේ තීරණය ගත්තා. මහා බණ්ඩාර ලේකම් මේකට හවුල් කරගත්තා. මුද්‍රණාලාධිපතිව හවුල් කරගත්තා. පොලිස් ප්‍රතිව හවුල් කරගත්තා. ප්‍රථම වතාවට ඉතිහාසයේ නීතිපතිවත් හවුල් කරගත්තා. නීතිපති තීන්දුවක් ගන්නවා එක නඩුවකට කොමිසමේ පෙනී සිටින්නේ නැහැ කියලා. නඩු 41ක් දැනටත් පෙන්ඩින් තියෙන කොමිසම වගඋත්තරකාරයවලින් එක නඩුවකට නීතිපතිකව පෙනී සිටින්න බෑ කියලා. හැබැයි නීතිපති ඇවිල්ලා රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ කැචර් දාපු නඩුවට ඇවිල්ලා පෙනී හිටලා කිව්වා ඡන්දය කල් දාන්න කියලා. ලැජ්ජයි මේ නීතිපති. තේරුණාද? ලැජ්ජයි මේ නීතිපති. එහෙම ලංකාවේ ඡන්දයක් තියෙනවද නැද්ද කියලා තීරණය කිරීමේ බලය තියෙන මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා. පැහැදිලිව. ඊට පස්සේ මුද්‍රණාලයේ ප්‍රධාන තනතුරේ ඉන්නේ කවුද? ඔව්. ඒකට නීතිපතිවරයා වගේ ඒ පිරිසටද ඒ තනතුරු වලටද පුළුවන් ඡන්දයක් තියෙනවද නැද්ද කියලා තීරණය කරන්න. මේ ආණ්ඩුව ලැජ්ජ වෙන්න එපයි. ශ්‍රේෂ්ඨාධිකරණයේ මැදිහත් වෙනකන් මේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට ඇස්තර්නල් නීල් හපුහින් එක සිද්ධිය ඇත්ත කතාවක්. මොකද්ද? කැබිනට් මණ්ඩලයේ තීරණයක් අරන් තිනවා. දිනේෂ් ගුණවර්ධන පාර්ලිමේන්තුවට ඇවිල්ලා කියන්නේ බොරුවක්. පට්ටපල් බොරුවක්. පාර්ලිමේන්තුව නමක යවලා තිනවා. කැබිනට් මණ්ඩලයේ නමක යවලා තිනවා. කැබිනට් තීන්දුවක් අරන් තිනවා අපතැම්පත් නතර කරන්න. මොකද්ද මේ දිනේෂ් ගුණවර්ධන කරන්නේ? මෙන්න නීල් හපුහින්ට විරුද්ධව නීතිපතිට ලියපු ලිපි. අදට නීල් හපුහින්ගෙන් අඩුම තරමින් හේතු විමසලා තිනවාද? අපි නීතිපතිට ලියලා තිනවා. නීතිපති තමයි නීල් හපුවින්නට විරුද්ධව ආණ්ඩුකම ව්‍යවස්ථාවේ 104 යටතේ අධිචෝදනා පත්‍ර ගොනු කරන්න ඕනේ. අවුරුදු 3ක බරපතල වැඩ ඇතුළු සිරදඬුවම් නියම වෙනවා. හැබැයි මේ නීල් හපුවින්න මහත්මයා ඒ චක්‍රයේ දාලා ඒක ආපහු රිවර්ස් කරලා සමාව ඉල්ලුවා. මම හිතන්නේ ඒක ප්‍රමාණවත් නේද මේ වගේ දෙයක් වුණා. සමාව ගන්න එක දැන් නීතිඥවරයෙක් විදියට මම කියන්නේ එහෙම ප්‍රමාණවත් නේද? මම දන්න විදියට ඉතින් එහෙම මේ ඒක ප්‍රමාණවත් කියලා පිළියලන් තියෙනෝනේ ඒ අදාළ ඔතොරිටිස් හොරකමක් කළා සාමාන්‍යයෙන් ඒක ප්‍රමාණවත්ද මං අහන්නේ මේ නීතියට අනුව නේද එහෙමයි ඇත්තම ලක්ෂණ ඇත්තම තරහ වෙන්න එපා මේක කිව්වට එක එක්කෙනා කරන වැරදි වැඩ වලට අපි මෙහෙම මේ මීඩියා වලට අවිල්ලා ඒවට උත්තර දෙන්න ගිහිල්ලා අන්තිමේදී අපේ තියෙන අනාගත දේශපාලනමේ මේක අපි නැති කරගන්න බලාපොරොත්තු වෙන්නේ ඒක නිසා තරහ වෙන්න එපා කිව්වට වැරදි කරපු ඒවා එක එක දේශපාලන තියෙන ඉතිහාසෙ ඉඳන් ගත්ත ඒවා දේශපාලඥයෝ ගත්ත ඒවා නිලධාරීන් ගත්ත ඒවා අහලා අපෙන් ඒවට උත්තර අරගෙන එහෙට ඉඳන් අපිට මේ ජනතාවට කියලා බන්වන්න එපා.